ඉන්නවනේ. ඈ ඔයාලා නැත්නම් මොකද දැන් තත්ත්වේ? බැලුවා නේද? ඈ? මං බලාගෙන නටන ගමන්. හොර ගෙඩිය ඔයා ගෙඩිය නැත්තම් තමයි කරන්නේ. ඈ? ඈ? එහෙම නෙමෙයි හැන්ද අහලම. ආ ඒ හැන්දේ නමයද? නැන්ද නෙමෙයි අනේ. එහෙනම්? හැන්දත් නෙමෙයි. ආ එහෙනම් අනේ. හැන්ද හැන්ද. ආ හැන්දේ. හැන්ද නෙමෙයි. මං දැක්කා නෑ හැන්දත් එක්ක හොත්ත වටේ සමයක් කරනවා. මං දැක්කනම් ඔයා සමේ වගේ යනවා. ඔයා යනවා හොරේ සමයක්. ඔයා හොර ගෙඩියා. ඔයා ස්කූටි සමයෙන් යන්නේ. මම ස්කූටි කාලේ යන්නේ. කාලේද? හ්ම්. අදුරාසේ. එහෙම නෙමෙයි යන්නේ. එහෙම නෙමෙයි නේද? ඒ හැන්දෑ සමය මේ. ඒ හැන්දෑ සමය මේ. ඉතින් කෙළිපද ගන්නා වූ යතුම් යත්තනගේ නාමස්ත්‍රියා නාමයට නාමයට කෙළිපිංචියක් දෙන අවස්ථාවයි. අන්න හොඳයි. ඈ කෙළිපිංචිය? ඇයි අනේ බලන්නකෝ මේ ඉන්නේ ඇති වෙනකන් කෙළිපිංචිය දෙන්න බැරි ඇති වෙනකන්. අරුත් පස්සෙන් ගන්නද? හිතේ ඇති. ඔයාට හිතේ ඇති. ඔයාට හිතේ ඇති. අනේ අනේ නරක සමනලයා. එන්න එපා ගහනවා. දෙනවා දෙකක්. ඒ එහෙම නෙමෙයි කෙළිපුද වාලකමක් කිව්වා. කෙළිපුද වාලකම් දෙන අවස්ථාව නේද? එහෙනම් ඒ යක්ෂ ඇදුරා. එහෙනම් යමේ පියාගේ දැරිලා ඉන්න කුණාන්සේ..